Hi, hello, Ola. Welcome back to my YouTube channel. ඉතින් මම හිතනවා ඔයාලා මේ vlog එකේ part 1 බලන්න ඇති කියලා. මගේ අම්මගේ වැරදින museum date එක. ඉතින් ඒක බලලා නැත්තම් ඒකත් බලලා මේ වීඩියෝ එක බලන්න ගන්න. ඉතින් අද වැරදින museum date එකේ part 2. ඉතින් මම කියවනේ මම cat cafe එකකට යනවා. ඒකට අපි dinner out එකකට යනවා. ඒ ඔක්කොම අද මේ vlog එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ තව පොඩි යාළුවෝ ටිකක් හම්බ වෙන්න යන ගමන් මුලින්ම cat cafe එකට යන්න කලින් අපි හිතුවා මේ යාළුවෝ ටික බලන්න ඕන කියලා. ඉතින් දැන් මාත් එක්ක යමු අපි මේ පොඩි යාළුවෝ ටික බලන්න. ඒ යාළුවෝ ටික දකින්න කලින් අපි තව යාළුවෝ ටිකක් බලන්න ආවා. ඉතින් මේ pet shop එකක් මෙතන මේ පූසම දාලා තියෙනවා විකුණන්න ඉතින්. එයාලගේ චුට්ටක් වැඩ ටිකක් බල ඉඳලා අපි ආයේ අපේ යාළුවෝ ටික බලන්න යන ගමන පටන් ගත්තා. ඔයාලා බලාගෙන ඉන්නකො කවුද යාළුවෝ ටික කියලා. අපේ යාළුවෝ ටික ඉන්නේ මෙන්න මේ ජෝර්ඩන් පාත් එකේ. ඉතින් මේක ගොඩක් අය ජොගින් පාත් එකක් විදිහට යූස් කරනවා. එතකොට මේක එහා පැත්තේ තියෙනවා ග්‍රවුන්ඩ් එකක්, ඒ වගේම ජිම් එකක්. මේ ඉන්නේ අපේ එක යාළුවෙක්. ඉතින් මෙතන මේ වගේ පූස ගොඩක් ඉන්නවා. මං හිතන්නේ 6-7ක් විතර ඇති. ඉතින් සාමාන්‍යයෙන් මෙහෙනම් බල්ල පූසු එහෙම පාරවල ඇතැරලා දාලා යන්නේ නැහැ. ඉතින් මේ ඉන්නේ මෙතන තියෙන්නේ ආමි කැම්ප් එකක්. මේ ෆෙන්ස් එකෙන් එහා පැත්තේ. ඉතින් මම හිතනවා මේ ආමි කැම්ප් එකේ කට්ටියගේ පූස වෙන්න ඇති කියලා. එතකොට ඊට අමතරව තව ලේඩි කෙනෙක් එහෙම එනවා උදේට දවල්ට රැයට මෙයාලට කන්න දෙන්න අපි දැකලා තියෙනවා. මෙයාලත් එක්කත් පොඩ්ඩක් කතා කර ඉඳලා අපි යන්න ගත්ත කැට් කැෆේ එකට. මේ තියෙන්නේ කවුලුන් මොස්ක් එක. මේක හරියම ලොකු මොස්ක් එකක්. හොංකොං කියන්නේ මල්ටි කල්චරල් කන්ට්‍රි එකක් නේ. ඉතින් මල්ටි රිලිජියස් කමියුනිටිස් ගොඩාක් ඉන්නවා. ඉතින් එහෙම මල්ටි රිලිජියස් කමියුනිටිස් ගොඩාක් ඉන්න නිසා එයාලට අදාළ වෙන අවශ්‍ය වෙන චර්චස්, මොස්ක්ස්, ටෙම්පල්ස් එම මේ වගේ තැන් වල තියෙනවා. කතාවෙන් අපි ආවා කැට් කැෆේ එකට. ඉතින් මේක තමයි ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක කැට් කැෆේ එකට ආපු ගමන්ම. ඉතින් හරියම ක්ලීන් එකට තියෙනවා මේ ඒරියා එක. ඒ වගේම ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා කැට් කැෆේ එක ඇතුලේ කොහමද අපි ඉන්න ඕනි කියලා. එතකොට ඇතුළට යද්දී ෂූස් ගලවලා යන්න ඕනේ. එතන තියෙනවා reusable slippers. ඒ කියන්නේ පොඩි මැටීරියල් එකකින් හදලා තින්නේ. එතකොට අපේ ෂූස් ගලවලා එයාලා අපිට ඒක දාගන්න දෙනවා. කැට් කැෆේ එකේ charge කරන්නේ per hour per person. එතකොට මෙතන මට මතක විදියට $58 per person. මට මතක විදියට I'm not sure. දැන් මේකින් ගොඩක් කාලානේ මට ඇත්තටම මතක නැහැ. අපි පැයක් හිටියා කියමුකෝ. පැයකට වැඩි වුණොත් ඒ වැඩි වෙන හැම වෙලාවකටම එයාලා ගන්නවා මං හිතන්නේ $30 like. I'm really not sure and I cannot remember. කමක් නැහැ. කොහොම හරි මෙතන ඉන්න හැම කැට් කෙනෙක්ම මෙයාලා කවුරුත් වෙන shops වලින් සල්ලි දීලා අරගෙන එහෙම මුකුත් නැහැ. කැෆේ එන්ට්‍රන්ස් එකේම ඔයාලා දකින්න ඇති මෙයාලා දැනට adopt කරලා තියෙනවා around 70 cats. ඉතින් මම හිතනවා ඇත්තට මේක හොඳ දෙයක්. පාරේ නිකන් සත්තු එහෙම අතහැරලා දානවට වඩා මේ වගේ දෙයක් ඇත්තටම හොඳයි. ලංකාවේ මම මේ ළඟදී දැක්කා මේ වගේ කැෆේ එකක් somewhere around වත්තල. මම පුදුම ආසාවෙන් ඉන්නේ ලංකාවට ගිය දවසක ඒකට යන්න. මොකද මම ලංකාවේ මේ එක්ස්පීරියන්ස් එක අරන් නැහැ. අපි මෙයාලත් එක්ක ටිකක් ටයිම් ස්පෙන්ඩ් කරා. ඉතින් ඔයාලත් මේ ටයිම් එක එන්ජොයි කරන්න.
මෙයා දැන් ගොඩක් වෙලා ඉඳන් මෙතනට පනින්න කල්පනා කරන ඉවරයක් නැහැ. මොනවද දන්නේ ඇත්තටම කල්පනා කරන්නේ. මට ඒකත් එදුරා ඒ වෙදේ. මම මේ vlog එක කරේ හැලොවීන් එකට ගොඩක් ලං වෙලා ඒක නිසා හැලොවීන් theme decorations තමයි හැමතැනම වගේ තිබුණේ. ඔයාලා cat cafe entrance එකේ දකින්න ඇති. ඊට පස්සේ අපි ටිකක් ආවා සුපර් මාකට් එකට. මේකේ නම මාකට් ප්ලේස්. ඉතින් ෆුඩ් සිටි කීල්ස් වගේ ලංකාවේම තියෙනවානේ. මාකට් ප්ලේස් කියන්නේ හොංකොං වලත් ඒ වගේ තියෙන සුපර් මාකට් එකක්. මෙතන තියෙන ඩේරි ප්‍රොඩක්ට්ස් දැක්කම මට මතක් වුණේ හොංකොං වලත් තියෙනවා අපේ ලංකාවේ තියෙන ඇන්කර් බටර්. හොංකොං වල නම් ඉතින් ෆුඩ් අයිටම්ස් ගත්තාම ලොකු වෙරයිටි එකක් තියෙනවා compared to ශ්‍රී ලංකා. ඔප්ෂන්ස් ගොඩයි. ඉතින් හොඳම ඔප්ෂන් එක වල ගන්න තමයි තියෙන්නේ. බ්‍රෙඩ් ටෝක් එකක් ලංකාවෙත් තියෙනවා නේද? මම දැකලා තියෙනවා කොළඹ වල නම්. ඉතින් එකක් මෙහෙත් තියෙනවා. ඉතින් ඔහොම රෑ වුණා. ඊට පස්සේ අපි ආවා ඩිනර් ගන්න. අපි ඩිනර් ගන්න ආවේ ටෝස්ට් බොක්ස් එකට. එන්ට්‍රන්ස් එකේම ලොකු බෝඩ් එකක මෙයාලගේ මෙනියු එක තියෙනවා. මේකේ ගොඩක්ම තියෙන ඩිෂස් තමයි ලාක්සා, එතකොට Chinese style rice and noodles. ලාක්සා කියන්නේ සිංගප්පූර්, ඉන්ඩෝනීසියා, මලේසියා වගේ countries වල තියෙන noodle එකක්. ඉතින් අපි බලමු අපි මොනවද order කරේ කියලා. අපි beverages වලට order කරේ Milo Dinosaur, hot barley and apple tea with aloe vera. එතකොට අපි main dishes විදියට ගත්තේ cheesy chicken chopped noodles, curry chicken chopped noodles and Singapore fish balls laksa. ඉතින් දැන් අපි කන්න යන්නේ. අපි ඩිනර් අරගෙන ගෙදර යන ගමන් ඉතින් මේ තියෙන්නේ හොංකොං වල තියෙන පොලිස් ස්ටේෂන් එකක්. ලොකුවට රෂ් එකක් නෑ මේවල. එළියෙන් බලපුවම හරියට තේරෙනවා පිළිවෙලයි කියලා. compared to ශ්‍රී ලංකා. ඒත් එක්කම ඉතින් අපි මේ යන ගමන් ස්ට්‍රීට් සුට් හැලොවීන් එකට ඩෙකොරේට් කරලා තිබ්බේ. මම කලින් කිව්වා වගේ මම මේ vlog එක කරේ හැලොවීන් ලං වෙලා. ඉතින් ස්ට්‍රීට්ස් එමත් මෙහෙම හැලොවීන් වලට ඩෙකොරේට් කරලා තිබ්බා. මම මේ vlog එක කරේ Friday දවසක. ඉතින් Friday කියන්නේ හොංකොං වල හරිම happening දවසක්. ඉතින් දැන් අපි මේ යන්නේ පොඩි ස්ට්‍රීට් එකක් බලන්න. පොඩි කිව්වට මේ ස්ට්‍රීට් එක පොඩිමත් නැහැ. මේ ස්ට්‍රීට් එක පුරාවටම තියෙන්නේ night clubs. ඉතින් අපි චුට්ටක් බලමු කොහමද ඒ atmosphere එක කියලා.
are almost home now. I'll see you guys with another vlog. Adios!